2026 කන්‍යා ලග්නය ඔබගේ ජීවිතයේ විශාල වෙනසක් ඇතිවන වසරක්. 2026 වසර කන්‍යා ලග්නයට අයත් ඔබට අලුත් ආරම්භයන්, අභියෝග සහ ජයග්‍රහණ එකට මිශ්‍ර වන විශේෂ වසරක් වේ. මේ වසර තුළ ඔබගේ ජීවිතයේ බොහෝ පැතිවල වෙනස්කම් සිදුවීමට ඉඩ ඇත. එමෙන්ම ඔබගේ උත්සාහය, ඉවසීම සහ නිවැරදි තීරණ ගන්නා හැකියාව මත ඔබගේ සාර්ථකත්වය තීරණය වේ. රැකියාව සහ ව්‍යාපාර. 2026 වසරේ මුල් භාගයේදී කන්‍යා ලග්නයට රැකියාවෙන් සීමිත ප්‍රගතියක් පමණක් පෙනී යා හැක. ඔබට වැඩි වැඩ පීඩනයක් සහ වගකීම් ලැබෙනු ඇත. නමුත් මේවා ඔබගේ හැකියාවන් පෙන්වීමට හොඳ අවස්ථාවක් වෙයි. මැද භාගයට පැමිණෙන විට ඔබට නව රැකියා අවස්ථා හෝ උසස් වීම් ලැබීමට ඉඩ ඇත. ව්‍යාපාර කරන අය සඳහා නව ආයෝජන අවස්ථා හමු වේ. නමුත් ඉක්මන් තීරණ වලින් වළකින්න. සැලසුම් සහිතව පියවර ගන්න. මුදල් සහ ආදායම. මෙම වසරේ මුදල් පැත්තෙන් ඔබට මිශ්‍ර ප්‍රතිඵල ලැබේ. මුල් කාලයේ වියදම් වැඩි විය හැකි අතර අනපේක්ෂිත වියදම්ද ඇති විය හැක. නමුත් වසරේ අග භාගයේදී ඔබගේ ආදායම වැඩිවන ලකුණු පෙන්වයි. ඔබගේ ඉතිරි කිරීම් වැඩි කිරීමට සහ ආයෝජන සිදු කිරීමට හොඳ කාලයක් ඒවි. ආදරය සහ විවාහ ජීවිතය 2026 වසර කන්‍යා ලග්නයට ආදර සහ සම්බන්ධතා පැත්තෙන් විශේෂ වසරක් වෙයි. එකට සිටින ජෝඩු අතර සමහර විට අසමතුලිතතා ඇතිවිය හැකි නමුත් ඒවා සාකච්ඡාවෙන් විසඳාගත හැක. අවිවාහක අය සඳහා නව සම්බන්ධතා ආරම්භ වීමට ඉඩ ඇත. විවාහයට යාමට සිතන අයටද සුදුසු කාලයක් ලෙස පෙනෙයි. සෞඛ්‍ය. සෞඛ්‍යය පිළිබඳව විශේෂ අවධානයක් යොමු කළ යුතු වසරක් වෙයි. විශේෂයෙන්ම මානසික ආතතිය, නිදන් රෝග සහ ආහාර පුරුදු ගැන සැලකිලිමත් වන්න. ව්‍යායාම, නිවැරදි ආහාර රටාව සහ විවේකය ඔබට වැදගත් වෙයි. අධ්‍යාපනය සහ දැනුම. ශිෂ්‍යයන්ට 2026 වසරේදී උත්සාහය මත විශාල ජයග්‍රහණ ලබාගත හැක. විභාගවල සාර්ථකත්වය ඔබගේ කැපවීම මත රඳා පවතී. නව දේවල් ඉගෙන ගැනීමට, කුසලතා වර්ධනය කිරීමට මේ හොඳ කාලයක් වෙයි. මානසික සහ ආත්මීය පැත්ත. මෙම වසර ඔබට ඔබවම හඳුනා ගැනීමට උපකාරී වෙයි. ආත්ම විශ්වාසය වැඩි කර ගැනීමට සහ ජීවිතයේ ඉලක්ක පැහැදිලි කර ගැනීමට ඔබට අවස්ථාව ලැබෙයි. ධර්මය, භාවනා සහ සංසුන් ජීවන රටාව ඔබට ශක්තිය ලබා දෙයි. අවවාද සහ උපදෙස්. අවස්ථා ලැබුණත් ඉක්මන් තීරණ නොගන්න. විශ්වාස කරන පුද්ගලයන් තෝරා ගැනීමේදී සැලකිලිමත් වන්න. මුදල් කටයුතු සැලසුම් කරගෙන සිදු කරන්න. ඔබගේ කාලය වටිනා ලෙස භාවිතා කරන්න. 2026 වසර කන්‍යා ලග්නයට අයත් ඔබට අභියෝග සහ අවස්ථා එකට ගෙන එන වසරක් වෙයි. ඔබගේ උත්සාහය, කැපවීම සහ විශ්වාසය තිබේ නම් ඔබට ඉතාමත් සාර්ථක වසරක් බවට මේ පත් කරගත හැක. ඔබ ඔබගේ මඟ තෝරා ගන්නා ආකාරය අනුව ඔබගේ අනාගතය නිර්මාණය වෙයි. මෙවැනි ජ්‍යොතිෂ වීඩියෝ තවත් බලන්න නම් අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කොමෙන්ට් එකක් දාන්න අමතක නොකරන්න..